නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. පින පවත් එක්ක දෝලණය වෙමින් යන අපේ මේ ජීවිත සංසාර දුකින් ගලවා ගැනීම පිණිස මහා කරුණාවෙන් සද්ධර්මයේ දේශනා කළ අපගේ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අපගේ කල්යාණ මිත්‍ර ගුරු දෙවිඳුන් නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත කාරුණික පින්වතුනි, සිඟිති දුවකගේ අකල් මරණයක් හේතු කරගෙන ඒ දුවට පරලෝ ජීවිතයේ සැපේ ප්‍රාර්ථනා කරමිනුයි අද මේ ධර්ම දානමය පින්කමට අනුග්‍රහාය දරන පින්වතුන්ලා සහ සම්බන්ධ වෙන්නේ. 2020 දෙසැම්බර් මාසයේ 5 වන දින මිය පරලෝ යන්ට යෙදුනා පින්වත් සිනාලී අමායා වික්‍රමසිංහ දුව. ඒ දුවගේ ජන්මදිනයේ යෙදුනේ මැයි මාසේ 11 වෙනිදාට. ඉතින් ඒ දුවගේ ජන්මදිනය නිමිති කරගෙන මියන්ට යෙදුනා වූ දුවට පරලොව සැපේ පිණිස මේ පින හේතු වේවා කියන අදහසින් බදුල්ලේ පදිංචි සුපුන් මදුරංග වික්‍රමසිංහ පියාණන්, ඒ වගේම තුෂාරී ලක්මාලී ද සිල්වා මව, දැහැමි නෙතුෂා වික්‍රමසිංහ වැඩිමහල් සහෝදරිය, විහඟ එරෝස් වික්‍රමසිංහ සහෝදරයා, ඒ වගේම ලෙෂිනි ඔනාරා වික්‍රමසිංහ ලාබාල සහෝදරිය. මේ පින්වතුන්ලා හැමදෙනා එකතු වෙලා ධර්ම දානය සිද්ධ කරන්නේ. ඒ දුවට මතු උපදින ආත්මයන්හි මෙවන් අකල් මරණයකට ගොදුරු නොවීම පිණිස මේ ධර්ම දානය හේතු වේවා. පරලෝ ජීවිතේ ඒකාන්තයෙන් සුගතිගාමී වේවා කියන ප්‍රාර්ථනාවයි ධර්ම දානය සිදු කරන පින්වතුන්ලාට තිබෙන්නේ. පින්වතුනි, අපේ ජීවිත පින පවත් එක්ක දෝලණය වෙවි යන ජීවිත. මේ සංසාර ගමන කියලා කියන්නේ එහෙම එකක්. සසර ගමනේ අපි පින කරනකොට ඒ පිනට පුළුවන් ජීවිතයට සැප උපදින්න. හැබැයි පින් කරගෙන යන ගමනේ අපි හිතන්නේවත් නැති විදිහට අපින් පාපී දේවල් වෙනවා. ඒ පාපී දේ වුණාට පස්සේ ඒ පවිතු දේ විපාකේ අපට දුක උපදිනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ සත්වයාගේ ගමන කර්මයට එක්ක බැඳිච්ච එක. අපි කවුරුත් දන්නේ. අපිට හිතෙන්නේ මේක නිකන් අපිට ඕන විදිහට අපි යන එක. අපි ගොඩ නගා ගන්න එක. මේක අපි කැමැත්තෙන් අපි හදා ගන්න විදිහ කියලා. නමුත් අපේ ළඟ තියෙනවා පින්වතුනි කර්ම බන්ධනය කියලා බැඳීමක්. අපේ ජීවිතේට තියෙනවා කර්ම බලවේගය කියලා බලවේගය. ඒ බලවේගය අපිව හසුරුවනවා. ඒ හසුරුවන එකේ ගුටි කකා තමයි අපිට අනාගත කර්මය හසුරුවන්න තියෙන්නේ. දැන් අපි මේ ජීවිතේ ගත කරමින් ඉන්නේ අපේ අනාගතේ වෙනුවෙන් කර්මය හසුරුවමින්. හැබැයි මේ ජීවිතේ අපි ජීවත් වෙන එකට අතීත කර්මය බලපානවා. අතීතේ අපි කරපුවා, අතීතේ කියපුවා, අතීතේ හිතපුවා දැන් බලපානවා. ඒ වගේ නේක ගුටි කකා තමයි අපිට මේ ජීවිතේ කතා කරන්න තියෙන්නේ. මේ ජීවිතේ කයින් ක්‍රියා කරන්න තියෙන්නේ. මේ ජීවිතේ හිතන්න තියෙන්නේ පරණි වගේ ගුටි කකා. බුදුරජාණන් වහන්සේ වදාලා කම්ම නිබන්ධනා සත්තා රතස්සානීව යායතෝ. කර්මයට බැඳිච්ච සත්වයාගේ සසර ගමන කියලා කියන්නේ හරියට කරත්තේ රෝදේ හිර කරවන කඩෑනේ වගේ. කරත්තේට රෝදේ සවි කරලා රෝදේ පිට පයින්නට කඩෑනයක් ගහනවා හරහට. කඩෑනින් හිර වෙච්ච රෝදය කරත්තින් ගැලවෙන්නේ. ඒ වගේ
කර්මයෙන් හිර වෙච්චි ජීවිතය සසරින් ගැලවෙන්නේ. කර්මයෙන් හිර වෙච්චි මේ ජීවිතය සසර ගමනින් ගලවා ගන්නට නම් කර්මය තියෙන තැනට ධර්මයේ ගලපන්න ඕන. සිත කය වචනයෙන් රැස් කරන කර්ම සමුදායට සිත කය වචනයෙන් ධර්මයේම පුරුදු කරන්න ඕන. එතනමයි ගැලවීම. මීට පෙර දිනේ ඊයේ දවසේ සද්ධර්ම අලංකාරය මේ උතුම් ධර්ම දේශනාවේදී අපි ඔබට සිහිපත් කළා පින කියන එක පුංචි කියලා කතාවක් නෑ. රැස් කරන පින අපේ පසුපස්සේ ඇවිදින්න අපේ ජීවිතයට සැපේ උපදිනවා කියලා. අද ඊට හාත්පස වෙනස් දෙයක්. රැස් කරන පව පුංචි කියලා නෑ. ඒකත් අපි පස්සේ එනවා. ඒක පැමිණිලා අපේ ජීවිතයට දුකම උපද්දලා දෙනවා. හිතන්නේ නැති විදියට දුක් කඩාපාත් කරලා දෙන්න අපිම රැස් කරපු පවට පුළුවන්. අපි හිතන්නේ නැති විදියට. අපි බලාපොරොත්තු නොවන විදිහට, අපි අනපේක්ෂිත විදිහට අපේ ජීවිතයට දුක් කඩාපාත් කරවන්න රැස් කරන පවට පුළුවන්. ඒ නිසා පවත් පුංචි කියලා කතාවක් නෙවෙයි. චූටි කියලා කතාවක් නෙවෙයි. රැස් වෙන පොඩි පවට පුළුවන් අපේ ජීවිතේට මහා දුකක් උපදින්න. පව කියන එක බුදුරජාන් වහන්සේ වදාළේ පසුපස්සේ පැමිණෙන්නේ කරත්තේ ගුණාව බැඳලා පස්සේ ඒ ගුණා තියෙන පියවරක් පාසා කරත්ත රෝදේ පසුපස්සේ යනවා වගේ මොහොතකටවත් අමතක කරන්න බෑ. ගුණේ කරත්තේ බැඳලා පස්සේ ඒ ගුණාට මොහොතකටවත් අමතක වෙන්නේ නෑ. තමන් බැඳිලා කියලා. ආසයි එයා ගැලවෙන්න. ආස වුණාට බෑ. එයා තියෙන පියවරක් ගානේ බරකුත් එක්ක රෝදේ පස්සෙන් එනවා. කොහොම නවත්තන්නද? කොහොම බේරෙන්නද? ඒ ගුණ ආසරණයි. ඒ වගේමයි සසර ගමනේ අපි සිතකය වචනෙන් පව් කළොත් ඒ පව අපිත් එක්ක බැඳෙනවා. බැඳෙන්නේ මහා බරක් එක්කයි. ඒ බර අපේ පසුපස්සේ එද්දි අපිට කොච්චරවත් හිතෙන්න පුළුවන්. මේවා නැත්තම් කොච්චර හොඳද? අනේ මේ කරදරේ නැත්තම් කොච්චර හොඳද? අනේ මේ නස්පැත්තිය නැත්තම් කොච්චර හොඳද? කොච්චර හිතුණත් ඒ බර විපාක දීලා මිසක් අවසන් වෙන්නේ. ඒ නිසා පින්වතුනි පව කියන එකෙන් හැම අයුරින්ම වලකින්නටමයි අපේ හිතේ අදහස් පිහිටිය යුත්තේ. පවෙන් වලකීම පිණිස හොඳ අදහසක් පිහිටුවා ගන්න අද මේ ඉගෙන ගන්න කතා පුවත ඔබට ගොඩාක් උපකාර වෙනවා. සද්ධර්ම අලංකාරයේ උතුම් ග්‍රන්ථ රත්නයේ 12 වෙනි කතා වස්තුව උත්තර සාමණේර වස්තුවයි අද අපි ඉගෙන ගන්නේ. මේ උත්තර සාමණේර වස්තුවේ මේ කතා පුවත ආරම්භ වෙන්නේ මේ මහා භද්‍ර කල්පයට කල්ප 30000ක් ඈත ඉඳලා. සුමේද නමින් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ඒ කාලේ ලෝකේ පහළ වී ලෝසතුන්ව සසර දුකින් එතර කරවීම පිණිස සද්ධර්මයේ දේශනා කරනවා. මීට කල්ප 30000කට පෙර ඈත සුමේද බුදුරජාණන් වහන්සේ වැඩ ඉද්දී ওই කාලේ හිටියා එක්තරා විද්‍යාධරයෙක්. විද්‍යාධරය කියලා කියන්නේ විද්‍යාකාරයෙක්. මේ විද්‍යාකාරයා ශිල්ප දැනුමින් අහසින් යනවා. මෙයා දවසක් ත්‍රිශූලෙකුත් අතින් අරන් හිමාල වනයේ උඩින් මෙහෙම අහසේ යමින් හිටියා. මෙයා අහසේ යමින් ඉද්දී මෙයාට පේනවා හිමාල වනයේ එක තැනකින් නිකන් ඉහළ අහසට ලස්සන ආලෝකයක් නිකුත් කළා වගේ එළියක් විහිදෙනවා. දැන් මෙයා උඩින් මෙහෙම යනකොට මෙයාට පේන එක මෙහෙම එළියක් විහිදෙනවා. මහා කාන්තිය. හරියට වනයේ හිර මඩලක් පහළ වෙලා ඒ හිර මඩලෙන් රශ්මි කාන්තිය විහිදෙනවා වගේ. හිතා ගන්න බැරි විදිහේ ලස්සන. එතකොට මේ විද්‍යාධර පුරුෂයා මේ විද්‍යාකාරයා පොළොවෙන් පහළට බැස්සා. මේ එළිය නිකුත් වෙන්නේ කොතනටද කියලා. කොතනින්ද කියලා මෙයා හොයාගෙන ටික ටික ලං වුණා. ලං වෙනකොට මෙයාට පේනවා පාසාදිකන් දැක්ක ගමන් හිත පහදින
පාසාදනීයන් දුටුවන්ගේ නිත් පැහැරගන්නා සුළු උත්තම සමත දමත මනුප්පත්තං උතුම් සංසිඳීමෙන් දමනය වීමෙන් යුතු අනුත්තරීයන් නාගං ශ්‍රේෂ්ඨ හස්ති රාජයෙක් බඳුව ව්‍යාම ප්‍රභාවන්ගෙන් බැබලි තිලෝගුරු භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී ශරීරයෙන් සවනක් ගන බුද්ධ රශ්මි මාලාවෝ විහිදෙනවා. නිල් පාටට රැස් විහිදෙනවා. කහ පාටට රැස් විහිදෙනවා. රතු පාටට රැස් විහිදෙනවා. සුදු පාටට රැස් විහිදෙනවා. මදටිය පැහැයටත් රැස් විහිදෙනවා. ප්‍රභාස්වර රැස් විහිදෙනවා. නීල පීත ලෝහිත ඕදාත මංජිට්ට පබස්සර කියන සවනක් ගන බුද්ධ රශ්මි මාලාවෝ විහිදුවා සුමේද බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. දැක්ක ගමන් ඒ බුදුරුවන දැක සිත් පහන් වී ගියා. මේ විද්‍යාදරයා ඒ මොහොතේම සිහිපත් කළා මේ බුදුරජුන්ට පූජා කරන්නට යමක්. ඔහුට මතක් වෙනවා ඔහු මගදී දැක්ක කිනිහිරියා මල්. ඒ කිනිහිරියා මල් ගහ ළඟට මොහු යනවා. කිනිහිරියා මල් කඩාගත්තා. ඒ මල් කඩාගෙන බුදුරජාණන් වහන්සේ සම්මුඛයට පැමිණිලා බුදුරජාණන් වහන්සේට කිනිහිරියා මල් පූජා කළා. ඒ මල් පූජාව කරනකොට පින්වතුනි එතන විශේෂ ඇරදියක් වුණා. කිනිහිරියා මල් ඉහළට එසවුණා. ඒ මල් බුදුරජාණන් වහන්සේට වියනක් වගේ අහසේ පාවුණා. විශේෂයෙන් මල් තුනක් කිනිහිරියා මල් තුන නටුව උඩට වෙන්න මල යටපැත්තට හැරිලා බුදුරජාණන් වහන්සේගේ සිරසට ඉහළින් ඡත්‍ර වගේ කුඩ වගේ පිහිටියා. මේ කිනිහිරියා මල කියලා කියන්නේ රන් පැහැ කහ පාට හරි ලස්සන මරක් කිනිහිරියා මල. ඉතින් මේ කිනිහිරියා මල මේ විදිහට තියෙනකොට ඒ කිනිහිරියා මලටත් දැන් රශ්මිය වැටෙනවනේ. අමුතු ලස්සනක් එතන තිබුණා. මේ විද්‍යාකාරයා හරියට හිත පහදව ගත්තා. අප්‍රමාණ චිත්ත ප්‍රසාදයටපත් වුණා. දැන් පින්වතුනි මේ උත්තර සාමණේරයන් වහන්සේගේ පූර්ව ජීවිතේ ඇතරම උත්තර සාමණේරයන් වහන්සේ කියලා කියන්නේ නික්ලේශී මහා රහතන් වහන්සේ නම. ඒ රහතන් වහන්සේගේ අතීත ජීවිතේ සිද්ධ වෙච්ච ඇත්තනේ මේ කියන්නේ. මේ ප්‍රකාශය කාගේකද්ද? නිකලස් මුනිවරයෙකුගේ ප්‍රකාශයක්. ඒ මුනිවරයන් වහන්සේට ඇත්තටම සිද්ධ වෙච්ච දෙයක්. ඉතින් එදා ඊට වඩා දෙයක් තමන්ගේ ජීවිතයට එකතු කරගන්න ඔහුට පුළුවන්කමක් ලැබුණේ. භාවනානුයෝගීව වැඩ හිටපු බුදුරජාණන් වහන්සේ උදෙසා කිනිහිරියා මල් පූජා කරගෙන ඒ මල් පූජාවේ අසිරිය දැක හිත පහදවාගෙන විද්‍යාදරයා යලි පිටත් වුණා. ඔහුට වැඩි ආයුෂක් තිබුණේ. ඔහු ඊටාම කෙටි කලකින් මිය පරලෝ යනවා. මිය පරලෝ යනකොටත් ඔහුගේ හිතේ අර දුටු දර්ශනය මුදට තැම්පත් වෙලා තිබුණා. බුදුරජාණන් වහන්සේ සමවත්සුවයෙන් වැඩ ඉන්නවා, රැස් විහිදෙනවා. තමන් මල් පූජා කරපු අවස්ථාවේ කිනිහිරියා මල් තුනක් මෙහෙම බුදුරජාණන් වහන්සේගේ සිරසට ඉහළින් ලස්සනට පිහිටියා. ඔහුට ඒකම හිතේ වැඩ කළා. බලන්න පින්වතුනි මතක සටහනක් හිටින විදිහට පින් කරන එකේ වටිනාකම. දැන් අපේ ජීවිත ගත්තොත් එහෙම අපට අපේ ගුරු දේවයන් වහන්සේගේ උතුම් කල්යාණ මිත්‍ර ඇසුර මුණ ගැහිම නිසා අපි ගොඩාක් පින් කරගත්තේ නැද්ද? එහෙම මතක සටහන් සහිත පින්. ස්වර්ණමාලී මහා සෑරජානන් වහන්සේ සම්මුඛයේ දහස් පෙතියා මලින් සෑරජුන් සරස විදුලි ආලෝකයෙන් සෑරජුන් ආලෝකවත් කරවා 2008 වර්ෂයේදී අපි පිනක් කළා. මහා සෑරජානන් වහන්සේ විදුලි ආලෝකයෙන් බැබලි තිබුණු හැටි අදටත් අපේ හිතට නැගෙනවා. ඊළඟට අපි රන්කොත් වෙහෙර මහා සෑරජානන් වහන්සේ සමීපයේ මහා පූජාවක් කළා. රන්කොත් වෙහෙර සෑය කහපාට විදුලි ආලෝකයෙන් බැබලෙමින් හරියට රණින් කරවපු සෑයක් වගේ බැබළුණු හැටි අපි මතකේ රැඳෙනවා. ඊළඟට සේරවිල මංගල මහා සෑරජානන් වහන්සේගේ මේ සෑයේ වටේ මණ්ඩප තනව
සෑරජානන් වහන්සේගේ වටේටම නේක පළවැල තැන්පත් කරලා මහා පළවැල පූජාවක් කළා. ඒ පළවැල පූජාව අපේ හිතට නැගෙනවනේ. මේ වගේ අපේ සිත්වලට නැගෙන එනවා අපි සෝමාවතී මහා සෑරජානන් වහන්සේ ළඟ වන්දනාවක් කළා. ඒ වන්දනාව කරනකොට මහා වරුසාය දැහැළුණා. මහා වරුසාවට අපි ගත තෙමී ගියා. හැබැයි අපි බුද්ධ වන්දනාව, සෑ වන්දනාව අඛණ්ඩව කරගෙන ගියා. අපිට අමතක වෙන්නේ. අපි මිහින්තලාවේ අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ උදෙසා වන්දනාව සිද්ධ කරනකොට මහා වරුසාය දැහැළුණා. වරසාවට අපේ ශරීර තෙමී ගියාට අපි එක දිගට වන්දනා කළා. අපිට ඒක අමතක වෙන්නේ. මතක සටහනක් කීටන විදිහට පින් කිරීම ඒක ජීවිතේ විශේෂ එකක්. ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න. තමුන්ගේ ජීවිතේ පින්වතුනි අපි එහෙමයි පින් කරගන්න ඕනේ. එසේ අපි පින කරනවා නම් ඒ පින අපේ ජීවිතේට අපි යම් දවසක මේ ලෝකයේ අත්හැරලා යන දවසට සිහියට නැගෙනවා. අපේ හිත ඇතුලේ බරට රැඳිලා තියෙන පින අපේ හිතට නැගෙනවා. දැන් මේ විද්‍යාදරයාට තමන් අහසින් ගියපු ඒවා තමන්ගේ විද්‍යාව මුකුත් මතක්ුන්නේ නැහැ. මතක්ුනේ මොකද්ද? තමන් බුදුරජුන්ට කරපු පූජාව මතක් වුණා. හිත පැහැදුනා. ඔහු මරණින් මත්තේ උපදිනවා තව්තිසා දෙවියන් අතරේ. ඔහුට සැට යොදුන් උස ඇති, තෙස් යොදුන් පොළල ඇති, ලක්ෂයක් කන්කුළු පෙලින් සෝභමාන වූ කිනිහිරි නම් දිව්‍ය විමානයක් පහළ වුණා. බලන්න. පූජා කළේ කිනිහිරි අමල්. මෙන්න තව්තිසාවේදී විමානයක් ලැබෙනවා. විමානේ නම මොකද්ද? කිනිහිරි. පින අමතක වෙන්නේ. රැස් කරන පින කියලා කියන්නේ ඒ වගේ සැපේ උනන දෙයක්. මේ කිනිහිරි විමානයේ ඔහු වාසය කරලා එහි බොහෝ සැප සම්පත් විඳින්මින් පැමිණිලා කල්ප 30000කට පස්සේ මේ ලෝකයට පහළ වෙච්චි. දැන් කල්ප 30000කට පෙරනේ සුමේද බුදුරජාන් වහන්සේ වැඩ හිටියේ. ඊට කල්ප 30000කට පස්සේ මේ ලෝකේ පහළ වෙච්චි තිලෝගුරු භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදුරජාන් වහන්සේ අපගේ ශාස්ත්‍රුන් වහන්සේගේ සමයේ මොහු උපදිනවා රජගහ නුවර. බොහෝ ධන ධාන්‍ය සම්පත් ඇති බ්‍රාහ්මණ මහා ශාල කුලයක උපන්නා. ඔහුගේ නම උත්තර. උත්තර කුමරු කියලා හරියට ප්‍රසිද්ධ වුණා. මේ උත්තර කුමාරයාට මේ දෙයින් අඩුවක් තියනවා කියලා මොකුත් නැහැ. පුංචි කාලේ ඉඳලාම සැප සම්පත් ලැබුණා. තරුණ වයසට එළඹෙනකොට ටිකෙන් ටික තරුණයා බවට පත් වෙනකොට හරියට ඔහුගේ රූපය ගැන කියනවා ස්වර්ණ ප්‍රතිබිම්බයක් හා සමානයි. ස්වර්ණ ප්‍රතිබිම්බය කියලා කිව්වේ රන් පිළිමේ වගේ. හරි හැඩයි, හරි කඩවසම්, මනහරයි, දුටුවන්ගේ සිත් පැහැර ගන්නා තරම් මේ තරුණයා ලස්සනයි. හරි කඩවසම් තරුණයෙක්. හොඳ දේහධාරී තරුණයෙක්. උත්තර කුමාරය කියලා ප්‍රසිද්ධ වුණ රණශූරයෙක්. ඉතින් මෙහෙම බොහෝ දක්ෂයෙක්. මේ දක්ෂතාත් එක්ක මේ කුමාරයන්ගේ ගුණ නුවණ ගැනත් මහා වූ ආශ්චර්යය ගැනත් ඒ කාලේ රජගහ නුවර මගතේශ්වර සේනීය බිම්බිසාර රජුරවන්ට සමීපෙම කටයුතු කරපු වස්සකාරය කියන මගධ මහා අමාත්‍යවරයා පැහැදුනා. මේ ඇමතියා කල්පනා කළා මගේ දුව මම මේ උත්තරට පාවා දෙන්න ඕනේ. මගේ දුවව සරණ කරගන්න සුදුසුම කෙනා උත්තරයි. උත්තරට මගේ දුව දුන්නොත් එහෙම දුවගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම සැපයටපත් වෙවි. දැන් මේ වස්සකාර ඇමතියාගේ හිත තමන්ගේ බෑනා බවට පත් කරගන්න උත්තරව ඒ අදහසේ හිටියා. හැබැයි උත්තරගේ ජීවිතේ වෙනම පැත්තකට යොමු වෙලා තිබුණා. සරියුත් මහරහතන් වහන්සේව නිතර ඇසුරු කරනවා උත්තර. සරියුත් මහරහතන් වහන්සේගේ ප්‍රඥාවට වසඟ වෙලා හිටියා මේ උත්තර කියන තරුණයා. නිතර බණපද අහනවා. බණපද අහද්දී උත්තර තරුණයාට හිතුවිල්ලක් ඇති වුණා. අනේ මාහට පැවිදි වෙන්න ඇත්නම්. නමුත් ඉතින් ගිහි ගෙදර කෙරෙන්න කටයුතු තියෙනවනේ. මේවා කර පැවිද්දට ආසාවේ හිටියා. ඔය ඉන්න අතරේ වස්සකාර මගධ මහා අමාත්‍යවරයා පැමිණිලා
දුව විවාහ කරලා දෙන කතාව මේ උත්තර තරුණයාත් එක්ක කතා කළා. මං කැමතියි මගේ දුව ඔබ විවාහ කරගන්න ඕන. උත්තර ප්‍රතික්ෂේප කළා. කිව්වා නේ බෑ මං ඒකට සතුටු නෑ. මම තාම විවාහ ජීවිතයක් ගැන හිතලා නැහැ කියලා ඔහු ඒක ප්‍රතික්ෂේප කළා. දැන් මේ කාගේ වචනේද ප්‍රතික්ෂේප කළේ? මහා ඇමතියෙකුගේ වචනයක්. දේශපාලන බලයක් තියෙන කෙනෙකුගේ වචනය ප්‍රතික්ෂේප කළා. මේ වාසකාර ඇමතියා නිකන් Tamanට අවනම්බුවක් කළා වගේ තමයි මේක ගත්තේ. හිතේ තියාගත්ත අදහසක් මං අතාරින්නේ මේක. මං ඕකෙන් පරිගන්නවා. මට කරපු මේ අවනම්බුවට මං ඕකගෙන් පරිගන්නවමයි කියලා හිත පිහිටුව ගත්තා. උච්චර තියනවද මේවා අදටත්. ඉතින් උත්තර තරුණයා කෙමෙන් තමන්ගේ ගිහි ජීවිතයේ තියෙන ඒ කටයුතු වලින් ඈත් වුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේ ළඟටම කිට්ටු වුණා. අම්මගේ තාත්තගේ අවසරය අරගෙන බුද්ධ ශාසනය පැවිදි වුණා. පැවිද්දටපත් වෙන දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය භික්ෂුවක් විදිහට සාරිපුත්ත මහරහතන් වහන්සේට උපස්ථාන කරමින් බොහෝම ගුණගරුක පැවිදි ජීවිතයක් ගත කරනවා. ඉතින් අවුරුදු 16න් වගේ පැවිද්ද සිද්ධ වුණේ. ඒ නිසා සාමණේර. ඉතින් මෙහෙම කාලේ ගත වෙද්දී සාරිපුත්ත මහරහතන් වහන්සේට දවසක් එක්තරා ව්‍යාධියක් ලෙඩක් උපන්නා. මේ ව්‍යාධියට බෙහෙත් පිණිස උත්තර සාමණේරයන් වහන්සේ උදෑසනින්ම පාත්‍ර සිවුරු අරගෙන යම්කිසි දෙයක් බෙහෙතක් හොයාගෙන ගම්මානයට වැඩම කළා. තමන්ගේ ආචාර්යයන් වහන්සේට උපස්ථාන පිණිස. වෙනදට වඩා උදේ පාන්දරින්ම ආවා. මොකද උදෑසනින්ම මොන හරි බෙහෙතකට යමක් හොයාගෙන තමන්ගේ ආචාර්යයන් වහන්සේට දානි චුට්ටකුත් හොයාගෙන ආචාර්යයන් වහන්සේට උපස්ථාන කරන්නම් කියලා. පාන්දරින් ආපු නිසා මේක සාමාන්‍යයෙන් කළුවර වගේත් තිබුණු වෙලාවක සිද්ධ වෙන්නේ නැත්තේ. එදා උත්තර සාමණේරයන් වහන්සේ මුව දෝවණය කර ගැනීම පිණිස ගංගාව අයිනට එනකොට මේ වෙලාවෙම හොරකමේ යෙදිච්චි හොරෙක් ගමේ මිනිසුන්ගේ අතට මාට්ටු වුණා. මේ හොරා එහෙට මෙහෙට ඇඟ ගසලා තමන් හොරකම් කරගත්ත රන් ආභරණත් සහිතවම පලා ගියා. මිනිස්සු පැන්නුවා. මිනිස්සු පස්සෙන් පන්නනවා. හොරා එහෙම් මෙහෙම් පැනගෙන දුවගෙන එනකොට මේ හොරාට දකින්න ලැබෙනවා ගඟ අයිනේ හිස් පාත්‍රයක් තියෙනවා. පාත්‍රය දැක්ක ගමන් හොරා පාත්‍රයට ආභරණ ටික දැම්මා. දාලා පැන්නා. මිනිස්සු දුවගෙන එනවා. මිනිස්සුන්ට පේනවා ගඟ අයිනේ පාත්‍රයක් තියෙනවා. පාත්‍රේ මොනවද තියෙන්නේ කියලා බලනකොට මෙන්න පාත්‍රේ රත්තරන්. හොරකම් කරපු බඩු ටික මෙන්න පාත්‍රේ තියෙනවා. මිනිස්සු වටපිට බැලුවා මේ රන් බඩු ටික පාත්‍රේ තියෙනවා කියලා කියන්නේ හොරා වැඩි ඈතක නැතුව ඇති. වටපිට බලනකොට අනේ මේ උදෑසනම උත්තර සාමණේරයන් වහන්සේ පාත්‍රේ ගංගා යුරේ තියලා ගඟට වැඩම කරලා පොඩ්ඩක් පැන් පහසු වෙන්න. උන්වහන්සේ පැත්තේ ඉඳලා මෙහි මුඩට ආවා. ඇවිල්ලා පාත්‍රේ ගන්න සැරසෙනකොට ගමේ මිනිස්සු ඇල්ලුවා. මේ ඉන්නේ. උඹ හිතුවද හොරකම් කරලා අපෙන් බේරෙන්න කියලා වචනයක් ඇහුවේ නෑ. එහෙට මෙහෙට පාරක් දෙකක් ගැහුවා හරහා වැටෙන්නම. අල්ලගෙන ඇදගෙන ගියා. රජුට ඉදිරිපත් කරන්න එකතු කරගෙන යනකොට එදා නඩු විසඳන්න ඉන්නවා වස්සකාර නම් වූ මගධ මහ ඇමති. මහ ඇමතියා දැක්ක ගමන් අඳුනගත්ත කවුද මේ? උත්තර. තමන්ගේ දුවව විවාහ කරලා දෙන්න දුවව සරණ පාවා ගනින් කියලා මේ උත්තරට තමන් වචනේ කියනකොට ඒක පුස්සක් තරම් ගණන් ගන්න නැතුව ප්‍රතික්ෂේප කරපු කෙනා මහා ආඩම්බරකාරයා. ඔය අහුවෙලා ඉන්නේ, ඔය හිර වෙලා තියෙන්නේ. මං උගන්වන්නම් පාඩම මේකට කියලා. ආයේ වැඩිය දුරදිග නඩු කතා කළේ නැහැ. වස්සකාර කිව්වා. ඕක අවුල තියාපන් කිව්වා. බලන්න පින්වතුනි මේ සිදුවීම් වෙන හැටි.
සසර දුකින් නිදහස් වෙනවා කියලා මහාන වුණා. ආචාර්යන් වහන්සේට ආදරෙන් අප උපස්ථාන කරගෙන හිටියා. ආචාර්යන් වහන්සේ ගිලන් වුණ නිසා බෙහෙත් ටිකක් හොයාගෙන ආචාර්යන් වහන්සේට පිණ්ඩපාත ටිකක් හොයාගෙන ඉන්නම් කියලා කලින් විහාරයෙන් පිටත් වුණා. මූණ හොද ගන්නම් කියලා ගඟට ගියපු ටිකට කතන්දරේ සම්පූර්ණයෙන් වෙනස් වුණානේ. බලන්න ජීවිතේට එන නැස්පැත්ති. අපි කවුරුත් හිතන්නේ නේ මේ අපි ඉගෙන ගන්නේ සසර ගමනේ පිම්පිරු මහා පින්වන්තයෙකුගේ ජීවිතේ පින්වන්තයාගේ ජීවිතේ මෙහෙම ගුටි කනවා නම් අපේ ජීවිතවලට මේ සසර ගමනේ කොච්චර ගුටියක්ද? සංසාරේ කියන්නේ දුකක්මයි. සංසාරේ කියන්නේ දුකක්මයි. සංසාරේ කියන්නේ දුකක්මයි. මේ සංසාර ගමන කියන දුක්ඛිත ගමනින් නිදහස් වීම පිණිසයි අපට මහා කාරුණිකයන් වහන්සේ ශ්‍රී සද්ධර්මයේ දේශනා කළේ. බුදුරජාණන් වහන්සේ වදාළ හැම බණ පදයක්ම අපට නොතේරෙන්න පුළුවන්. අපේ ප්‍රඥාව එච්චර මෝරලා නැති නිසා ඇතෙන් දහම් කාරණා නොතේරෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ දෙව්ලොව ගැන වදාරපු අපට නොතේරෙන්න පුළුවන්. බඹලොව ගැන වදාරපු අපට නොතේරෙන්න පුළුවන්. නමුත් මේ ජීවිත කතාවේ සිද්ධ වෙන ඩිංගිත් බුදුරජාණන් වහන්සේ වදාරපු විදිහටම වෙනව පේන්නේ නැද්ද? අනපේක්ෂිත විදිහට කරදර කඩාපාත් වෙනවා. අනපේක්ෂිත විදිහට නැස්පැත් තියෙනවා. අපිත් එක්ක එකට ආදරය කරන අය වෙන් වෙලා යනවා. හදවතට උහුල ගන්න බැරි තරම් වද වේදනා එනවා. අපි හිතන්නේ නැති වෙලාවල වලට ලෙඩ වෙනවා. අපිට මේවා පේන්නේ නැද්ද? මේ ඔක්කොම බුදුරජාන් වහන්සේගේ සම්බුදු මුව මණ්ඩලෙන් බුදුරජාන් වහන්සේ දේශනා කරපු පිළිවෙලටම වෙනවා පේන්නේ නැද්ද? මේවා දකින්නකොට බුද්ධ රත්නය ගැන හිත පහදවන්න. අහෝ මගේ ශාස්ත්‍රඥ වහන්සේ කොයිතරම් සත්‍යයක් වදාලාද? බලන්න. ජීවිතේට කරදර කඩාපාත් වෙන හැටි. උත්තර සාමණේරයන් වහන්සේව වදය පිණිස ඇදගෙන යනවා. ඇදගෙන ගිහිල්ලා උත්තර සාමණේරයන් වහන්සේ වෙනුවෙන් පිළියෙල කරලා තිබුණා කොහොම උලක්. අත් පිටිපස්සට බැඳලා කොහොඹ උලේ ඉඳනවා. මේ කොහොඹ උල ශරීරේ පසාරු කරගෙන ටික ටික ඇතුළට බහිනවා. උත්තර සාමණේරයන් වහන්සේගේ හිතට නැගෙනවා හෝ මගේ ආචාර්යන් වහන්සේ ගිලන් වෙලා. ආචාර්යන් වහන්සේගේ කුසේ වේදනාව ඒ ගිලන් වේදනාව ආචාර්යන් වහන්සේ කොහොම උහුලනවද දන්නේ. ආචාර්යන් වහන්සේ සමහරවිට හිතාගෙන ඇති මම යම් ඖෂධයක් යම් ආහාර ඩිංගිත්තක් අරගෙන වැඩම කරනකම් මේ මොකද්ද මට මේ වුනේ? මගේ ආචාර්යන් වහන්සේගේ උපස්ථානය මට සම්පූර්ණ කරගන්න බැරුව ගියානේ. මේක හිතන්න ගත්තා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ගුණ හිතන්න ගත්තා. මේ හිතුවිල්ල තුලෝකාග්‍ර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර දෙවුරම් මහා වෙහෙරේ ඉඳලා දකින්නවා. දැකලා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඒ මොහොතේම එහි වැඩම කළා. බුදුරජාණන් වහන්සේ නිදහස් කරන්න උත්සාහ කළේ නැහැ. රාජ්‍යරොත් එක්ක කතා කරලා උත්තර සාමණේරයන්ව නිදහස් කරන්න කල්පනා කළේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ එහි වැඩම කළා. වැඩම කරලා උත්තර සාමණේරයන් වහන්සේට තමන්ගේ పూర్ව ජාතියක තමන්ට වැරදිච්ච තැන සිහිපත් කළා. කොහොමද සිහිපත් කළේ? මෙන්න මේ ගාථාවලින් අතීතේ කිර ඒකස්මින් ගාමේ තමසි දාරකෝ. උත්තරේනි අතීතේ එක්තරා ජීවිතයක ඔබ ගමක දරුවෙක් වෙලා හිටියා. දාරකේහි සමාගම්ම කීලන්තෝ කෙලි මණ්ඩලේ. එදා අනිත් ළමයි එක්ක එකතු වෙලා ඔබ සෙල්ලම් කර වුණා. ගහෙත්වා සුකුමං සූකං තදාත්වං නිබ්බජල්ලියා උත්තාසේසි තත්ත සූලේ ජීවමානක මක්කිකං. ඔබ සෙල්ලමට එක් මැස්සෙක් අල්ලගෙන ඒ මැස්සාගේ ශරීරය පසාරු කරගෙන යන විදිහට කොහොඹ කටුවක් අරගෙන කොහොඹ උලක් කියන්න පුළුවන් ඒකට. එහෙම නැත්නම් කොහොඹ කට්ටක් අරගෙන මේ මැස්සාගේ ශරීරයේ පසාරු කරගෙන යන්නේ අයිමින් හිටියා. එහිමීට අනිමින් හිටියා මෙයාට සෙල්ලමට මේ මැස්සෙක් අල්ලගෙන.
අපරම්පිතේ පාප කම්මං පවක්කාමි සුනෝ හිමි. ඒ මොහොතේම කරගත්ත තවත් පවක් ගැන මම ඔබට කියන්නම්. ඒකත් හොඳට අහන්න. ඕව දන්තිහි හිතේන ත්වං අතීතේ සකමාතරං. ඒ ජීවිතේ ඔබේ මව ඒක දැකලා අවවාද කළා. මෙයා මේ කරන වැඩේ දැකලා අම්මා අවවාදයක් කළා. ජීව සියුලේ නිදිහි දාහි කෝපේ නාභී සපී තුවං. අම්මා අවවාද කළා පුතේ උ කරන්න එපා. ඔය සතා පව්. ඔය සතාට රිද්දන්න එපා. අතරපන් ඕක. අම්මා අවවාද කළා. අම්මා අවවාද කරනකොට මේ පුංචි කොළු ගැටය අම්මට සැර දැම්මා. අම්මට මෙයා කියනවා අම්මා කට වහගන්න. වැඩිය කට ගහගෙන ආවොත් එහෙම අම්මවත් ඉඳන උලේ කිව්වා. මේ කොළු ගැටය පඬිතකමට තමන්ගේ මව්ට කියපු කතාව. තමන්ගේ මව් කියන උත්තරීතර කාන්තාවට වචනින් නොකළ යුත්තක් කළා. අම්මාට සැර වුණා. අම්මා නම් වූ ගරු කටයුතු කාන්තාවට නිගරු කළා. පින්වතුනි අපේ ජීවිතේ අපට ලැබෙන මව් කියලා කියන්නේ ගරු කටයුතු කාන්තාවයි. අපට ලැබෙන පියා කියලා කියන්නේ ගරු කටයුතු පුරුෂයයි. යම් දරුවෙක් ඒ දෙමව්පියන්ට දෙමව්පියන්ගේ මොනවා හෝ අඩුවක් දැකලා මොකද දෙමව්පියෝ කියලා කියන්නේ කෙලෙස් නැසුවයි නෙමෙයි අඩුපාඩු තියෙන්න පුළුවන්. ඒ අඩුපාඩු දැකලා නිന്ദා අපහාස කරනවා නම් කතා හදනවා නම් ඒ දරුවා තමන්ගේ ජීවිතයට මහා විනාශයක් ගුණහාරා ගැනීමක් කරගන්නවා. ඉමේහි ද්විහි පාපේහි සරං සංසාර සාගරේ. උත්තරේනි මේ පාප කර්ම දෙක ඔබේ අතින් සිද්ධ වුණා මේ සංසාර සයුරේ එද්දී. මේ සංසාර සයුරේ සැරිසරා එද්දී ඔබේ අතින් මේ වැරදි සිද්ධ වුණා. පංච ජාති සතේ අච්චි ජීව සූලම් හි නිබ්බජේ. ඔබ ජාති 500ක් උපත් 500ක් උල හිඳුවාම මිය පරලෝ ගියා. අයන්තේ චරිමා ජාති එත්තා පිච විපච්චිසෝ. මේ උත්තරේනි ඔබේ අන්තිම අවස්ථාව. මෙතන මේක ඉවරයි. බුදුරජාණන් වහන්සේ වදාළේ උත්තර සාමණේරයන් වහන්සේට හිත ගොඩාක් සතුටු වුණා. ආචාර්යන් වහන්සේ ගැන මතක් වෙන එක නැතුව ගියා. අයියෝ ආචාර්යන් වහන්සේට උපස්ථානේ සම්පූර්ණ කරගන්න බැරි වුණා නේද කියන එක මතක් වෙන එක නැති වී ගියා. තමන්ගේ ශරීරය තුලට උලක් බහිනව නේද කියන එක අමතක වුණා. මගේ මහා කරුණික බුදුරජාන් වහන්සේ අනේ මා ළඟට වැඩම කළා නේද කියන එකම හිතේ නැගුණා. බුදුරජාන් වහන්සේ කියපු වදන් හිතේ දෝංකාර දෙන්න පටන් ගත්තා. උත්තර සාමණේරයන් වහන්සේ කල්පනා කරනවා මේ දුක් ඔක්කොම සසරේ. සසරේ යන තාක් මේ දුක් සංසාර ගමනින් ගැලවුණා නම් මේ ප්‍රශ්න මුකුත් නැහැ. මගේ බුදුරජාන් වහන්සේ මට සද්ධර්මයේ දේශනා කළේ මෙබඳු දුක්ඛිත සසරින් නිදහස් වෙන්න නේද? මම මෙතනම සසර නසන්න ඕන. උත්තර සාමණේරයන් වහන්සේ උල මත ඉඳගෙන ධර්ම මානසිකාරයේ යෙදුණා. උල මත ඉඳගෙන. පින්වතුනේ යම් කෙනෙක් කියනවා නම් අපිට බුදුරජාන් වහන්සේගේ ධර්මයේ මෙනෙහි කරගන්න වෙලාවක් නෑ, තැනක් නෑ, අපිට වැඩ අපි කටයුතු ගොඩාක් බහුලයි, අපි කාර්ය බහුලයි, මේ වැඩ ASCII කොහොම කරන්නද? මේ ආදී වචන කියනවා නම් ඒ වචන ඔක්කොම පුස්සක්. උත්තර සාමණේරයන් වහන්සේගේ මේ චරිතය ඉස්සරහා ඒ වචන ඔක්කොම පුස්සක්. උල උඩ ඉන්න මිනිස්සෙක් උල උඩ ඉඳගෙන ධර්මයේ මෙනෙහි කරා නම් මේ ලෝකේ ධර්මයේ මෙනෙහි කරන්න බෑ කියලා තැනක් තියෙනවද? ඇඟ දිගේ උලක් බහිද්දි ධර්මයේ මෙනෙහි කරා නම් ධර්මයේ මෙනෙහි කරන්න බැරි තැනක් නෑ. බෑ කියලා කියනවා නම් ඒක තමන්ගේ දුර්වලකමමයි. උලක් උඩ ඉන්න මහතෙරුන් වහන්සේ නම උල උඩ ඉඳගෙන ධර්මයේ මෙනෙහි කළා. ඇඟ දිගේ උලක් පසාරු කරගෙන බහිමින් තියෙද්දිත් ඒ උල බාධාවක් උන්නේ ධර්මයේ තුල හිත වැඩෙන්න. වේගෙන් හිත වැඩි ගියා ධර්මයේ තුල.
ධර්මය කියලා කියන්නේ බඳු ආශ්චර්යයක්, ඒ බඳු අద్භූතයක්, ඒ බඳු හාස්කමක්. ඇඟදිගේ උලක් බහිමින් තියෙද්දී තමන්ගේ හිත තුල වේගින් ධර්මයේ වැඩි ගියා. අපි ධර්මයේ තුලට හිත ගන්නවා නම් ඕන බාධාවක් මැද්දේ ධර්මයේ හිත තුල වැඩෙනවා. අපි එතෙන්ට ගන්න පින්වතුනි අධර්මය නම් අධර්මයත් එහෙම තමයි. අධර්මයත් මහා විසක් වගේ හිත තුල වැඩෙනවා. වාස්සකාර ඇමතියාගෙන ද්වේෂය එතෙක් ගත්තනම් ද්වේෂය හිතේ වැඩෙනවා අනිවාර්යයෙන්. තමන්ව අල්ලගෙන ඇවිදිලා උලේ ඉඳපු මිනිස්සු ගැන හිතේ ද්වේෂයක් ගොඩනැගුණා නම් ද්වේෂය හිතේ නැගෙනවා විදිහටම. මරණ බය කියන එක එතෙන්ට ආවනම් මරණ බය හිත ඇතුලේ වේගින් වැඩෙනවා. ඒ මුකුත් උත්තර සාමණේරයන් වහන්සේට ආවේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව නිසා තමන්ගේ අතීත ජීවිතේ දැනගෙන ඒ අතීත ජීවිතේ තමන්ට පාඩමක් කරගත්තා. මට වැරදුනා මේ සංසාර ගමනේ හිතා ගන්නවත් බැරි විදිහට මේ පුංචි කොළු ගැටෙක් විදිහට සෙල්ලමට මැස්සෙකුට කරදරයක් කරන්න ගියපු එක තමන්ට ආත්ම භාව 500ක් උලක් ගහගන්න හේතු වුණා නම් හිතන්න පින්වතුනි මැස්සෙකුට උලකින් එනලා ඒකේ කර්ම විපාකෙට තමන්ගේ ශරීරේ පසාරු කරගෙන යන උලක් ගහගන්න සිද්ධ වුණා කියනවා 500 ආත්මයක්. අපි මේ කරන ඒවට කොහොම හම්බ වෙයිද? බලන්න මේ ලෝකේ මිනිස්සු කරන ඇතැම් දේවල්. ඔබ දන්නවද ශාක්‍ය වංශයේ සමූල ඝාතනය වුණානේ විදුඩබ ශාක්‍යයාගේ අතින්. ශාක්‍ය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ ජන්මලාභේ ලැබූ වංශය. ඒ ශාක්‍ය ගොඩාක් අය මාර්ගඵලලාභී. ඒ බඳු ශාක්‍ය වංශයට එකල දෙවි දේවතාවුන් වහන්සේලා මේ ලෝකේ රක්ෂා කරන කාලේ දෙවිවරු පේන්න එන කාලේ සමූල ඝාතනය වෙන්න සිද්ධ වුණානේ. හේතුව මොකද්ද? ඒ ශාක්‍ය වංශිකයෝ එදා ඒ මරණයට පත්වෙච්ච ශාක්‍ය වංශිකයෝ ඔක්කොම ටික එක ආත්ම භාවයක මාළු මරලා තියෙනවා. මාළු මරණ කුලයක. මාළුන්ව මරනවා කියන්නේ ගංගාවට විස දාලා. ගංගාවට මාළුන් මැරෙන විදිහේ විසක් දාලා මාළු මරනවා. මාළු ගොඩාක් මැරුවා. මාළු මරන්න යම් පිරිසක් එකතු වුණාද? ඒ එකතු වෙච්ච පිරිසට සමූල ඝාතනය වෙන්න සිද්ධ වුණා. බලන්න. මේ තමයි සසර. සංසාර ගමනේ අපට වැරදිච්ච තැන් කොච්චර තියෙන්න පුළුවන්ද? මේ මොහොත අපට මොකද්ද වාසනාවක් උදා වෙච්ච වෙලාවක්. බුදු කෙනෙකුගේ සද්ධර්මය ඊටාම පැහැදිලිව අනුකම්පාවෙන් කියා දෙන කල්යාණ මිත්‍රයෙක් මුණ ගැහිලා. ඒ කල්යාණ මිත්‍රයන් වහන්සේ තමන් වහන්සේට කොච්චර බාධා කරදර ආවත් අසත්පුරුෂය කොච්චර නිന്ദා අපහාස ආදී හැදුවත් සත්‍ය වූ බුද්ධ වචනේ කියන එක නවත්තන්නේ. ඒ බුද්ධ වචනේ පැතිරිලා යන විදිහේ ක්‍රමවේද නොඑක් ආකාරයෙන් හිතා උන්වහන්සේ සකස් කරනවා. දැන් මේ ශ්‍රද්ධා රූපවාහිනී ගුරු දේවයන් වහන්සේගේ පුණ්‍ය සංකල්පනාවක් විදිහට සකස් වෙච්ච එකක්. ඒ නිසා මේ වාසංගත මේ ප්‍රශ්න ඔක්කොම එන අතරේ පින්වතුන්ලට බණපද අහන්න ලැබෙනවා. මොන අපහසුතාව තිබුණත් ඒ අපහසුතාව මැද්දේම පින්වතුන්ලට ධර්ම දානය කරගන්න ලැබෙනවා. මේ එකම එක කල්යාණ මිත්‍රයෙකුගේ එකම එක සත්පුරුෂයෙකුගේ අනුකම්පාව මේක මුණ ගැහෙන්න තරම් වාසනාවක් අපිට තිබ්බා. තිබිච්ච වෙලාවේ අපි මේක අල්ල ගන්න ඕන. ඒ අල්ලගෙන මේ ජීවිතේ අපේ ජීවිතයට සැපේ සලසන යහපත් වූ යමක් එකතු කරගන්න තරම් අපි දක්ෂයෝ බවට පත් වෙන්න ඕනේ. මේ ජීවිතේකට ප්‍රමාද වෙන්න එපා පින්වතුනි. ප්‍රමාද වීම පිණිස කොච්චර කල් තියනවද කියලා අපි දන්නේ නැති නිසා. පින්වතුන්ලා දන්නවද පින්වතුන්ලාට යන්න වෙන වයස? දන්නේ නැහැ. මම දන්නවද මට යන්න වෙන දවස? දන්නේ නැහැ. අපි හැමෝම දන්නවා හැබැයි එකම එක දෙයක්. අපිට කවදා හරි කොතැනක හරි යන්න වෙනවාමයි කියන එක. ඒ යන්න වෙන වෙලාව එන්න කලින් තමන්ගේ ජීවිතයට සැපේ සලසන දේ එකතු කරගන්න. උත්තර සාමණේරයන් වහන්සේ උල මත ඉඳගෙන භාවනා කරලා භාවනාව තුල හිත වැඩි ගියා. ධ්‍යාන සමාපatti උපන්නා. ඒ මොහොතේම උලෙන් ශරීරයේ ගැලවි මෙහෙම අහසට එසවුණා.
අහසේදී අරහත්වේ පසක් කළා. රහතන් වහන්සේ බවට පත් වුණා විතරයි. සියලු මානසික බන්ධනත් සියලු කායික බන්ධනත් සිඳී ගියා. අර අත් පිටිපස්සට ගැට ගහලා ඒ බැඳලා තිබ්බේවා ඒවා ඔක්කොම නැතුව ගියා. අහසේ පළඟක් බැඳගෙන ඒ උත්තමයන් වහන්සේ අහසින්ම වැඩම කළා විහාරයට. උත්තර සාමණේර මහරහතන් වහන්සේ ඕන් ඔය විදිහට බිහි වුණා. ඉතින් බලන්න සසර ගමනේ එනකොට ඒ සාංශාරික ගමනේ අපේ ජීවිතවලට උරුම වෙන දේවල් තේරුම් ගන්න මේ කතා ප්‍රවෘත්ති අපට කොච්චර උපකාරද? කල්ප 30000කට ඈත බුදු කෙනෙකුගේ ශාසනයේ මහා පින්පිරු පින්වන්තෙක් පිනෙම්ම රැකි එනකොටත් එකම එක ජීවිතයක වැරදුනානේ. අර මැස්සෙකුගේ ශරීරේ පසාරු කරගෙන යන්න උලක් ගහපු එක වැරද්දා. ඊළඟට ඒ වෙලාවේ අම්මා අවවාද කරනකොට අම්මාගේ වචනේ තඹ සතේකට ගණන් ගත්තේ නැහැ. ඒ නිසාම 500ක් ආත්ම භාවවල නොකරපු වැරදි වලට උල ඉඳ ගන්න සිද්ධ වෙනවා. තමන් හඬ නගලා කියනවා මම මේ වැරද්ද කළේ නෑ. දෙවියනේ තේරුම් ගන්න මම මේ වැරද්ද කළේ නෑ කියලා කියනවා. කිව්වට කාටවත් ඒක සංවේදී වෙන්නේ නෑ. මම වැරදි කරපු කෙනෙක් නෙමෙයි මං කියන එක අහන්න. මං සාධාරණයි. මගේ දෝෂයක් නෑ කියලා කියන එක මිනිස්සුන්ට ඇහෙන්නේ. තමන්ට සාධාරණ යුක්තියක් ඉෂ්ට වෙන්නේ. නැයි හේතුව. තමන්ගේ අම්මා ආදරෙන් කියපු වචනය ප්‍රතික්ෂේප කළා. ගණන් ගත්තේ නෑ. ඒකේ විපාකේ. හරි පුදුමයි සංසාරය. සංසාර ගමන කියලා කියන්නේ මේ වගේ කටුක ඛේද ජනක එකක්. එබඳු සසර ගමනින් නිදහස් වීමටම වෑයම් කරන්න ඕන. ඒ නිදහස සලසා ගන්නට නම් අපි ධර්මයේ හැසිරෙන්න ඕන, අපි පින් කරන්න ඕන. පවින් ඈතට යන්න ඕන. ඒ නිසා සද්ධර්මාලංකාරයේ මේ උත්තර සාමණේර කතා වස්තුව වර්ණනා කරලා අවසන් කරනවා මෙන්න මෙහෙම. සහේතුකා පච්චමිකාපි සත්තා පාපං සක්කොන්ති ජහතු මේවං. තමන්ගේ අවසාන ආත්ම භාවය ලබා සිටින මහා පින්වන්තයන්ට පවා තමන් විසින් කරගත්ත පාප කර්මයේ විපාකයෙන් බේරෙන්න බැරුව ගියා. අනිච්ච මානේහි ජනේහි දුක්ඛං. අනිච්ච කියලා එතන කියන්නේ අපේක්ෂා නොකරපු විදිහට. අපේක්ෂා නොකරපු විදිහට තමා කරා දුක පැමිණියා. ආරාව පාපං පරිවර්ජනීයං. උත්තර සාමණේරයන් වහන්සේගේ මේ කතා ප්‍රවෘත්තිය මෙසේ දැනගන්නා නුවණැත්තා ආරාව පාපං පාපය කියන එකකින් ඈතට යන්න ඕන. දුරින්ම පාපය දුරු කරන්න ඕන. පවින් ගැලවීම පිණිසම උත්සාහවත් වෙන්න ඕන. ඒ නිසා පින්වතුනි හොඳට මේ අවවාදයේ හිතට අරගන්න. මේ අවවාදයේ හිතී දරාගෙන අපට අපි මේ ගත කරන මනුස්ස ජීවිතේ පිනෙන් පුරවා ගන්නත් ධර්මයෙන් හැසිරී ධර්මයේ තුල ආරක්ෂා කර ගන්නත් පවින් බැහැර වී දුක් උපදින වැඩපිළිවෙළවල් සියල්ල නවත්වා ගන්නත් අපි උත්සාහවත් වෙන්න ඕන. ඒ උදෙසා අප හැම දිනාට වාසනාව ලැබෙත්වා කියන ප්‍රාර්ථනාව අද ධර්ම දානයන් සිදු කළේ මැයි මාසේ 11 වන දිනට ජන්මදිනයේ යෙදුනා වූ 2020 දෙසැම්බර් මාසේ 5 වන දින මිය පරලෝ යන්ට යෙදුණු පින්වත් සේනාලී අමායා වික්‍රමසිංහ දියණියට පරලෝ සැපේ පිණිස පින් අනුමෝදනා කරන අදහසින් ඉතින් ඒ දියණියට මේ රැස් කළා වූ උදාරතර ධර්ම දානමය පින ආශිර්වාදයක් බවට පත් වේවා. බුද්ධ රත්නේ ධර්ම රත්නේ සංඝ රත්නේ ආශිර්වාදයක් ඒ ජීවිතයට ඒකාන්ත කොට සැලසෙත්වා. මේ ධර්ම දානමය පින අනුමෝදන් වන සියලුම දෙවියෝ ඒ දියණියගේ ජීවිතේ ආරක්ෂා කරත්වා. පරලෝ වශයෙන් ඒ දියණිය සැපයටම පත්වෙත්වා. මතු අනාගතයේ සසරේ මේ ජීවිතේ ලැබුවාසේ අකල් මරණ ආදියට ගොදුරු නොවි කල්යාණ මිත්‍ර සත්පුරුෂ උතුමෝම ඇසුරට ලැබේවා.
තමන්ගේ ජීවිතේ ඉක්මන් සුගතියකදීම සසර දුකින් නිදහස් කරගන්නට ඒ දියණියට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළ පින් සියලු දෙවියෝ සාදරයෙන් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවියෝ දිව්‍ය සැපින් වැඩෙත්වා. ඒ දෙවියෝ අපව ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දෙවිඳුන් පින් අනුමෝදන් වනි දුක් නිරෝග සුව ලබත්වා. දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. රැස් කළ සියලු පින් රටලෝක වාසී සිල්ගුණ පුරන මහා සංගරුවනට අනුමෝදන් වෙත්වා. පින්වත් අනගාരികා මෑණිවරු සිල් මෑණිවරු පින් අනුමෝදන් වෙත්වා. පැවිදි අපේක්ෂාවෙන් සිටින උපාසක උපාසිකාවෝ පින් අනුමෝදන් වෙත්වා. ගෞතම සාසනේ ධර්මාවබෝධයෙන් සැනසේවා. සාදු සාදු සාදු. 2020 දෙසැම්බර් මාසේ 5 වන දින මිය පරලෝ යන්ට යෙදුනා වූ පින්වත් ශේනාලි අමායා වික්‍රමසිංහ දියණියටත් අද ධර්ම දාන සිදු කරණේ පින්වතුන්ලාගේ නමින් මිය ගියා වූ සියලු ඥාති සමූහයාටත් පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලොව ජීවිතයේ සැපයටම පත් වේවා. අපගේ ඥාතීන් ඉක්මන් භවයකදීම සසර දුකින් අත මිදේවා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනා සිදු කරන්න. රැස් කළ සියලු පින් බදුල්ලේ පදිංචි පින්වත් සුපුන් මధుරංග වික්‍රමසිංහ මහත්මයාට, තුෂාරි ලක්මාලී ද සිල්වා මහත්මියට, ඒ වගේම දෙහැමි නෙතුෂා වික්‍රමසිංහ දියණියට, විහංග එරෝෂ් වික්‍රමසිංහ පුතුට, ලෙසිනි ඔනාරා වික්‍රමසිංහ දුවට මේ සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ පින්වතුන්ලාට මේ සියලු පින්වල ආශිර්වාදයෙන් බුද්ධ රත්නේ ධර්ම රත්නේ සංඝ රත්නේ ආශිර්වාදයෙන් පින් අනුමෝදන්ව ප්‍රමුදිත සිත් ඇති සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදයෙන් ජීවිතයේ සියලු යහපත සියලු ආරක්ෂාව සැලසේවා. තම තමන් කරන කියන රැකී රක්ෂා ව්‍යාපාර ආදිය බාධා වලින් තොරව සැනසෙල්ලේ කරගන්නටත් දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදිය ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක කරගන්නටත් අවකාශය සැලසෙත්වා. කරදර බාධා වලින් තොරව තමන්ගේ ජීවිතේ සැනසෙල්ලේ ගොඩනගා ගන්නට ලැබේවා. ජීවිතයට යහපත සැනසුම උදා කරවන සත්පුරුෂ කලන මිතුරෝ තව තවත් නිරතුරු ඇසුරු කරන්නට ලැබේවා. ධර්ම දාන සිදු කරපු සුපින්වත් ඔබටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වත් හැම දිනාටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ පින්වතුන්ලා හැම දිනාට සුපින්වත් ඔබ සියලු දිනාට පින් අනුමෝදන්ව ගෞතම සාසනේ ධර්මාවබෝධ කරන්ට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.